Ashadi Jewellers, we design your style. ස්වර්ණාභරණ අතින් නිමවන ශ්‍රී ලංකාවේ විශාලතම කර්මාන්ත ශාලාව. Ashadi Jewellers YouTube channel එකට ආදරෙන් ඔබ පිළිගන්නවා. අපි අදත් තව එපිසෝඩ් එකකින් ඔබත් එක්ක කතා කරන්න සූදානම් වෙන්නේ. මේ ගත වෙන්නේ විශේෂයෙන්ම විවාහ මංගල බහුලව පැවැත්වෙන සහ සැලසුම් කරන කාල සීමාවක්. ඒ නිසා අපි කල්පනා කරා අපේ YouTube channel එක හරහා ඔබට මේ විවාහ මංගල වෙනුවෙන් සූදානම් වෙන ආදරණීය ජුවල වෙනුවෙන්ම විශේෂිත වූ ක්ලිප් එකක් කරන්න. මේකදී මාත් එක්ක අද දවසේ ඉන්නවා ආශාදි ජුවලර්ස් ආයතනයේ කඩුවෙල ශාඛාවේ ශාඛා කල්පනාකාරතුමන් අසංක දමිත සෙල්ව මහත්තයා. හයි බා. මම මුලින්ම කැමති දැනගන්න ආශාදි ජුවලර්ස් මංගල ස්වර්ණාභරණ ගැන කතා කරනකොට අනෙකුත් ස්වර්ණාභරණ නිෂ්පාදකීන්ගෙන් වෙනස් වෙන්නේ කොහොමද? මොකක්ද තියෙන විශේෂත්වය? තම කියනවා අසංක මේ අපි සතුව ඉන්න පිරිස. ඒ කියන්නේ අපිට ඕනම දෙයක් ඕනම විදිහට කරගන්න පුළුවන් හැකියාවක් තියෙන නිෂ්පාදන ආයතනයන් මංගල ස්වර්ණාභරණයක් මිලදී ගන්නකොට කරමාලයකදී වගේ අපිට ඕන් හිතන මංගල දිනේදී පමණක් මේක පළඳිනවා නේද? ඒ කියන්නේ පොඩ්ඩක් පස්සට යනවා මේ කරමාලයක් එහෙම මේ අලුතම ට්‍රෙන්ඩ් එක. මනමාලෙට දෙනවා මේ අද විතරයි මංගල දිනේ විතරයි මේ දාන්නේ. ඒ කියන්නේ ලොකු වියදමක් එදාට කරන්න ඕනේ නැහැ කරන්න ඕනේ නැහැ කියලා. නමුත් අපි එහෙම නෙමෙයි අපිට පුළුවන් අපේ තියෙන හැකියාවන් එක්ක ඔවුන්ට අපි අපේම අලුත්ම මොහොත ඔවුන්ට මංගල දිනේදීත් ඒක පළඳින්න උත්සව දවස්වල හැම ආකාරයකින්ම දෙවිදිහකට වගේ නොයෙකුත් ආකාරවලට ඒ මංගල ආභරණ ඒ කියන්නේ කරමාලේ සකස් කරලා තියෙන ඒ සැකසුම් අපි ගාව තියෙනවා. දැන් අසංගමත කියන විදිහට ඒ කියන්නේ බොහෝ දෙනෙක්ගේ සිතුම් පැතුම් තියෙන්නේ මොඩර්න් ජුවලරි එකක් වෙන්නේ. කොහෙද හරි දැකපු දෙයක් අන්තර්ජාලයේ දැකපු දෙයක් වෙන්න පුළුවන්. තව මංගල උත්සවයකට ගියාට පස්සේ දැකපු දෙයක් වෙන්න පුළුවන්. හැමෝටම හීනයක් තියෙනවා. විශේෂයෙන්ම බ්‍රයිට් හීනයක් තියෙනවා. මේ ජුවලරි එක Tamanට මේ විදිහටම කරගන්න පුළුවන්ද කියලා. ආශාදි ජුවලර්ස් ආයතනයේ සතු නිර්මාණශීලී පිරිස එවිනෙන් සූදානම් කියන එක අසංක මහත්තයා කියන්නේ. මට දැනගන්න ඕනේ දැන් සාමාන්‍යයෙන් අපි මංගල මුද්දක් හදනකොට ඉතින් දන්නේ නැහැ ඒ කියන්නේ එතනදී සැලකිලිමත් වෙන්න ඕනේ මොනවද කියලා. ඒ කියන්නේ ඊට කලින් අපි විවාහ වෙලා නැහැ. එහෙම අත්දැකීමක් නැහැ. ඉස්සර වගේ නෙමෙයි පාරම්පරික වෙන මංගල මුදු නොවෙන්න පුළුවන් අපිට ඕනේ අලුත්ම එකක් වෙන්න පුළුවන්. මොකක්ද මංගල මුද්දක් හදන්න යන කෙනෙක් සැලකිලිමත් වෙන්න ඕන කාරණා? සැලකිලිමත් විය යුතු කාරණා කීපයක් තියෙනවා. මොකක් මේ ගුණාත්මක බව. විශේෂත්වය වෙන්නේ ගුණාත්මක බව. ගුණාත්මක බව තමයි විශේෂයෙන් සැලකිලිමත් වෙන්නේ. ඊට අමතරව හුඟක් කට්ටිය සැලකිලිමත් වෙනවා මිල මත තමයි හුඟක් කට්ටිය ස්වර්ණාභරණ තෝරගන්න යන්නේ. එතකොට හුඟක් කට්ටියට වැරදෙන අවස්ථාවක් එනවා. මිලම හිතනවා මිල ගැනම අඩු මිලක් තියෙන්නේ කොහෙද? අඩුවට දෙන්නේ කොතනද? එහෙම මිල මත භාණ්ඩ තෝරාගන්න ගියොත් හුඟක් අමාරු වෙටෙනවා. අපිට ඒ වගේ පාරිභෝගිකයන් ඇවිත් තියෙනවා. ගුණාත්මක බව කියලා කිව්වේ මේ ඒ කියන්නේ හොඳ රත්තරන් කියන එකද? ගුණාත්මක භාවය කියන්නේ ප්‍රමිතිය රත්තරන් වල ප්‍රමිතියක් පිරිසිදු රත්තරන්. පිරිසිදු රත්තරන් කියන්නේ පිරිසිදු රත්තරන් වලින් අපි නිෂ්පාදනය කරන්නේ. ඒක අපි කැරට් 22 බවට පත් කරනවා. ඉතින් කැරට් 22 තමයි වෙළඳ පොලේ මිලදී ගන්න හොඳම රත්තරන්. ඉතින් හුඟක් කට්ටිය බොහෝ රැවටීම් වලට ලක් වෙනවා මේ කැරට් 22 මිලදී ගන්න එක. එහෙම අවස්ථාන වලට මුහුණ දෙන්නේ හුඟක් මේ මිල මත භාණ්ඩ ගන්න ගියාම තමයි. ඒ වගේම අසංක හුඟක් අය අද නවීන සමාජයේ නූතන සමාජයේ හුඟක් මේ අලුත්ම ට්‍රෙන්ඩ් එක වෙලා තියෙනවා මික්ස් ගෝල්ඩ් එකක්. වයිට් ගෝල්ඩ්, යෙලෝ ගෝල්ඩ් මික්ස් එකක් නැත්නම් වයිට් ගෝල්ඩ්, රෝස් ගෝල්ඩ් මික්ස් එකක්. ඉතින් ඒ වගේ එකකට යනවා නම් ඒ වගේ එකකට පරිභෝගයක් යනවා නම් ඇත්තටම මේ දැන් ඒ ප්‍රවණතාවයක් තියෙනවා. ඉතින් ඒ වෙනි දේත් අපේ අතින් තාමත්ම පැහැදිලිව කරගන්න පුළුවන්. බජට් ජුවලරි හඳුන්වා දීලා තියෙනවා. ඉතින් ඒගොල්ලන්ට අපේ අවම බරක් සහ අවම මිලකදී භාණ්ඩ ලබා ගන්න පුළුවන් හැකියාව තියෙනවා හොඳ තත්ත්වයේ. අවම මිල කියන්නේ රත්තරන් බාල කරලා නෙමෙයි හොඳ රත්තරන් වලින් අවම මිලකට උන්ට හොඳ භාණ්ඩ ලබා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම අසංක දැන් මංගල මුද්ද කියන කාරණාව ගැන සැලකිලිමත් වෙනකොට බොහෝ දෙනෙක් කල්පනා කරනවා වෙන්න පුළුවන් මේකට නිශ්චිත ඒ කියන්නේ බරක් තියනවාද නිශ්චිත මොස්තරයක් පාවිච්චි කරනවාද මංගල මුද්ද නම් මේ විදිහම වෙන්න ඕනේ.
අපේ අම්මලා අපේ ආච්චිලා අපේ සීයලා පාවිච්චි කරපු විදිහේම එකක් වෙන්න ඕනේද? එහෙම කියලා ඒ නිශ්චිත බවක් තියෙනවද මංගල මුද්දේ? එහෙම එකක් නැහැ. එහෙම නිශ්චිත භාවයක් නැහැ. අපේ ඔය මතවල ඉන්න කට්ටිය තමයි එහෙම හදාගෙන තියෙන්නේ. එහෙම දෙයක් නැහැ අත්තම කියනවනම්. රුචිකත්වය තමයි තියෙන්නේ. ඔවුන් හිතන දේ, ඔවුන් හීනය, ඔවුන්ගේ හැඩය අපිට දෙන්න පුළුවන් පහසුවෙන්ම ඒකට බරක්ද හැඩයක්ද කියලා නැහැ. හරි. අසංක දමිත සෙල්වා මාතෘත් එක්ක අපි කතා කරේ. මංගල මුද්ද එහෙම නැත්නම් මංගල ස්වර්ණාභරණ ඔබ හදා ගන්නවා නම් ඔබ හරියටම එන්න ඕන තැන Ashadi Jewellers. ශ්‍රී ලංකාවේ විශාලතම අතින් ස්වර්ණාභරණ නිෂ්පාදනය කිරීමේ පුරෝගාමී විදිහටයි Ashadi Jewellers අපිට හඳුන්වා දෙන අවස්ථාවක් තියෙන නිසා මේ හිතේ තියෙන ඒ ස්වර්ණාභරණය Ashadi Jewellers වලින් කරගෙන අවස්ථාවක් තියෙනවා. මතක් කරනවා මේ වීඩියෝ එක බලපු හැමෝටම මම මතක් කරන්න ඕනේ වීඩියෝ එක බැලුවා වගේම අපේ channel එක subscribe කරන්න, bell button එක ඔබන්න, ඒ වගේම share කරලා අනිත් අයටත් මේ දැනුම බෙදා දෙන්න. මොකද අනාගතයේදී ඔබ විවාහ වෙන්න ඉන්නවා නම් ඒ වෙනුවෙන් අපි විශ්වාස කරනවා මේ පුංචි විනාඩි කිහිපය අපි ඊළඟ වීඩියෝ එකේ